सिंगापुर सीलना साधन पीलना मेवेन मे न्यूस अहलतीम शेन वॉन् मे लोक्य समुगत्ता किल अतम मुलू लोक्यम आदरे क्रीड के तम मे शेन वॉन् कील की दगपंद यवन हेम लोकलैसे मुत मुरलीधर निना इट पास शेन वॉन् तम इन्े अद शेन वॉन् जीव तुंगतर नह इधि ओहु मे लोक्य समुगन ओहूट वयस पनास दे कई हृदयाबाद कील तम वार्ता कल तीन इधर वीडियो के कथाकंडे कौद मे शेन वॉन् कीने कतम वगेम ओहूट अवसाने मुना सिद्धवे कीने कतम इध सविस्त्र आत्मको कथा करमु कौद मे शेन वॉन् कीला यदि अभी हेमोम वेडी इंट्रडक्शन का है ऑस्ट्रेलियन जाति के खेला ऑस्ट्रेलिया क्रिकेट टीम में कट ओह प्ले करा कीने का तमय यदि ओह दंगपंदु यावन लोके दंगपंदु यावन गेम पलवनी स्थान है देवनी स्थान ओह सा मुत्तय मुरलीधर हर विशाल युद्धे कत्ती विशाल सरण तिब्बे मुत्तय मुरलीधर हों दंगपंदु यावन शेन वॉन् हों दंगपंदु यावन इध मगे पौदलिक मत दिन्नम अंकैके दंगपंदु यावन तमय यदि शेन वॉन् ऑस्ट्रेलियन जाति के कीने का हमोम एकदा समस्या हटन මේ තමයි ඔහු ඉපදින්නේ. ඉතින් පොඩි කාලේ ඉඳලම ඔහුට ක්‍රීඩාව ඉතාම හොඳ ඇල්මක් තිබ්බා කියලා තමයි වාර්තා කරලා තියෙන්නේ. ඒක ක්‍රිකට් වලට විතරක් නෙමෙයි විශේෂයෙන්ම පාපන්දු වල පවා ඔහු දක්ෂයෙක් කියලා තමයි වාර්තා කරලා තියෙන්නේ. ඉතින් ඔහුගේ පාසල් වැඩ කටයුතු ඉවරනාට පස්සේ ෂේන් වොන් කල්පනා කරනවා මොනවාද මම කරන්නේ කියලා. ඊට පස්සේ තමයි ක්‍රිකට් ක්ලබ් එකකට ගිහිල්ලා ජොයින් වුණා. ඒ ක්‍රිකට් ක්ලබ් එකේ නම තමයි යුනිවර්සිටි ඔෆ් මෙල්බර්න් ක්ලබ් කියලා. ඉතින් මේකේ ඔහු දඟපන්දු යවන්නේ කැටේට සාර්ථක දඟපන්දු යවන්නේ කැටේට ඔහුගේ නම තිබ්බා. හැබැයි ෂේන් වොන් කල්පනා කරනවා ක්‍රිකට් නෙවෙයි මම ක්‍රිකට් වලට වඩා ෆුට්බෝල් වලට ටිකක් ආදරේ වගේ මට තේරෙනවා කියලා. ඊට පස්සේ ඔහු කරන දෙයක් තමයි ෆුට්බෝල් ක්ලබ් එකකට ගිහිල්ලා ජොයින් වුණා. फुटबा क्लब काल्याल करना हेब ओह हितर क्रिकेट ओह पे दसकमार फुटबाट पे बरवना मेहमे काल्याट पास एक समस्या असुना मेकने शेन वॉन्ट और विशक्तरती काले शेन वॉन्ट फुटबा क्लब लेटे हाकेना ए लेटे शेन वॉन्ट अरल बारना ए लेटे अभी क्लब अयंकर वागे पर्फॉमेंस वाला अभी तृप्ति मत नीला शेन वॉन्ट कल्पना करना मुखद्वाम लंगट करे खेलाट पास आय मत क्रिकेट क्लब जॉइन हे बै फुटबॉल हर दस कंपेन बरुना क्रिकेट नोहितर मे दस कंपेन पटंग मेहम हो दस कंपेन ऑस्ट्रेलिया बी टीम मेट चांस कंपेन से जिम्बाबे वेस्ट इंडीज एरेहिवा से ऑस्ट्रेलिया बी टीम से चांस कंपेन ऐके तरम क्रिकेट क्रीड के प्रूव करना मेहम टिकाल पास ऑस्ट्रेलिया नेशनल टीम मेट चांस कंपेन एक इंडियन टू एक मे दे सिद्धवेन्दू देखिए इंडियन टू एक शेन वॉन् ऑस्ट्रेलिया नेशनल क्रिकेट टीम का दंगपंद पटंग ऑस्ट्रेलिया हितपुतर दस कंपेन बरना ईट हेतु तम ऐकाले हिटप इंडियन बैट्समैन रवि शास्त्री शेन वॉन् हेम ओ एकेटम हये पारवाल हतरे पारवाल की रवि शास्त्री गहंड पटंग मेक ऑस्ट्रेलिया क्रिकेट टीम पवा हितु मगदू क्लब्स से दिना बी टीम से दिना नेशनल टीम गे रवि शास्त्री टूट मून दिन बरवना ए मैच के रवि शास्त्री लखनऊ देसी हयाग ए मैच के कोमारी शेन वॉन् तमाय आउट करे हाई लखनऊ देसी हयाग तमाय बहु आउट ईट पास ऑस्ट्रेलियन क्रिकेट टीम कल्पना करना शेन वॉन् मे विधि से जग्रहण करा बरीवे की ඊට පස්සේ ටික කාලයක් ටීම් එකෙන් අයින් කරලා තියෙනවා ඊට පස්සේ ලංකාවේ ටූර් එකට ටෙස්ට් ක්‍රිකට් එකට ආයේ ඔහු ටීම් එකට ජොයින් වුණා ලංකාවත් එක්කත් ඔහු සෙල්ලම් කරනවා එතනදී ऑस्ट्रेलिया हितपु तर हरियटम दस कंपेन बरवना शेन वॉन्ट आय मत पोटी कालू क्रिकेट टीम के अंकल दिना इध मेहम तम मुल्काले ओके क्रिकेट जीवते तिब्बे पोटी काल क्रिकेट टीम के सेलंकना इट पास ओटिकाल अंकल दिना आय मत गना इध ऑस्ट्रेलियन टीम के हेमंत ऑस्ट्रेलियन क्रिकेट बोर्ड हितपु तर मुल्काले शेन वॉन्ट दस कंपेन बरवना इट पास तम अभी हेमोदान ऐशेस ट्रॉफी सीरीज दिना एंगलते ऑस्ट्रेलिया सह एंगलते प्ले करना ए सीरीज ए सीरीज आय मत शेन वॉन्ट चांस का खंबेनो गिहिला से लंकरा इधि ए सीरीज तमाय शेन वॉन् क्रिकेट करिये के हेरोम लक्ष्य गिल अभी हेमोट मुखी अंड पुला ए सीरीज शेन वॉन् गिहिला ओहोगे पलविनी ओवरे दाना पलविनी बोले दाना
ඒ පළවෙනි බෝලේ දාපු ගමම හැමෝම අඳුන් කුඳුන් වෙලා බලාගෙන ඉන්නවා. ඊට හේතුව තමයි ඒ බෝලේ ඔහුගේ පළවෙනි විකට් එක ගන්නවා ඇෂස් ට්‍රොෆි සීරීස් එකේ. හැබැයි ඒක එසේ මෙසේ විකට් එකක් නෙවෙයි. බෝලේ ලෙග් සයිඩ් පැත්තට ගිහිල්ලා අටියක් විතර දුරකට ගිහිල්ලා ආය ඕෆ් ස්ටම්ප් එකට ගිහිල්ලා වැදෙනවා. බෝලේ ටර්න් වෙලා ගිහිල්ලා මේ වගේ පන්දුවක් ඒ කාලේ කවුරුත් දැකලා තිබ්බේ නැහැ. හැමෝම අඳුන් කුඳුන් වෙලා බලාගෙන හිටියා කොහොමද බෝලේ ටර්න් වෙලා ඒ තරම් ස්පීඩ් එකට යත්තා ඒ තරම් වේගෙන් ගිහිල්ලා ऑफ स्टंप එකට වැදුනේ කියලා. අන්න එතන තමයි ඔහුගේ හැරෝම් ලක්ෂ්‍ය. මුළු ඕස්ට්‍රේලියාවේ හැමෝම මේ දේ බලලා සතුටු වෙන්න පටන් ගත්තා. ඒ සීරීස් එකේදී ෂේන් වෝන් විකට් 34ක් ගන්නවා. එකක් දෙකක් නෙවෙයි විකට් 34ක් ගන්නවා. ඊට පස්සේ තමයි ෂේන් වෝන් කියන්නේ සුපිරි දඟපන්දු යවන්නේ කියලා ඕස්ට්‍රේලියා කණ්ඩායම ඕස්ට්‍රේලියා ක්‍රිකට් බෝඩ් එක පිලිගන්න පටන් ගන්න. ඊට පස්සේ එතරම් නැවතුනේ නැහැ. සාමාන්‍ය ඉංග්‍රීසි වලින් කියනවා රෙස්ට් ඉස් හිස්ටරි කියලා. ඊට පස්සේ සිද්ධ වුණ හැම දෙයක්ම ඉතිහාසගත වෙලා ඉවරයි කියලා. ඒ අවුරුද්දේම ඔහු ගහපු මැචස් වලින් විකට් 71ක් අරගෙන ඒ කාලයේ ලෝක වාර්තාවක් පවා තියෙනවා. ඊට පස්සේ නවසීලන්ත ටුවර් එකක් යනවා. ඒකේ විකට් 17ක් ගන්නවා ෂේන් වෝන්. ඊට පස්සේ ෂේන් වෝන්ව බලපු ගමන් බැට්ස්මන්ලා ටිකක් බය වෙන තරමටම ඔහු ඉතාමත් ලස්සන ඉතාමත් සාර්ථක දඟපන්දු යවන්නේ හැටියට මේ ලෝකයේ නම් වෙනවා. ඒ කාලේ වැඩි වශයෙන්ම වේගපන්දු යවන්නන් තමයි මේක ඩොමිනේට් කරගෙන හිටියේ. වේගපන්දු යවන්නන් බල්ලා තමයි විශේෂයෙන්ම බැට්ස්මන්ලා බය වුනේ. හැබැයි ෂේන් වෝන් මුල්ලේදරන්ලා වගේ කට්ටිය ආවට පස්සේ ස්පිනර්ස්ලා එහෙම නැත්නම් දඟපන්දු යවන්නන් පවා බල්ලා බය වෙන තත්ත්වයක් උදා කරේ ෂේන් වෝන් සහ මුරලිදරන් වගේ ක්‍රීඩකයෝ තමයි. ඉතින් මෙහෙම වෙන වෙන රටවල් වලට ගිහිලා ඔහුගේ දස්කම් පෙන්වුවාට පස්සේ ජීවිතේ ඊළඟ හැරවුම් ලක්ෂ්‍යය ඒ තමයි සිඩ්නි නුවර සිඩ්නි ස්ටේඩියම් එකේ පැවතුන ඒ ක්‍රිකට් තරගයේ සවුත් ආෆ්‍රිකා එක්කත් එක්ක තමයි තිබ්බේ. ඒකේ එක මැච් එක ඔහු සම්පූර්ණ විකට් 10ම ෂේන් වෝන් තමයි ගන්නේ. ඒකත් පවා ඒ කාලේ ලෝක වාර්තාවක් බවට පරිවර්තනය වෙනවා. ඊට පස්සේ ෂේන් වෝන් වැඩි වශයෙන්ම ප්‍රසිද්ධ වුණ එක දෙයක් තමයි ඔහුගේ මේ හෙයා ස්ටයිල් එක. සාමාන්‍ය ඔහු බෝල් කරනකොට පවා හෙයා ස්ටයිල් එක අරහෙටයි මෙහෙටයි යන එක පවා ෆෝකස් කරලා zoom කරලා පෙන්වනවා. මොකද ඔහුගේ හෙයා ස්ටයිල් එක බලන්න පවා හුඟක් කට්ටිය ඉන්නවා කියලා. ඊට පස්සේ කාලයක් කොණ්ඩේ වවාගෙන හිටියා. එතනදිත් ඔහුගේ හෙයා ස්ටයිල් එක බලලා හුඟක් කට්ටිය ඒව ෆලෝ කරන්නත් පටන් ගත්තා. මෙහෙම කාලෙකුත් ෂේන් වෝන්ට තිබ්බා. ඉතින් බෝලිං විතරක් නෙවෙයි ෆීල්ඩින් වල පවා ඔහු හොඳ වාර්තා නැත්නම් හොඳ ට්‍රැක් රෙකෝඩ් එකක් තියෙනවා. ටෙස්ට් ක්‍රිකට් වල කැචස් 120ක් අරන් තියෙනවා. වන් ඩේ වල ඔහු කැචස් 80ක් අරන් තියෙනවා. ඉතින් ඒකත් සැලකිය යුතු ට්‍රැක් රෙකෝඩ් එකක් තමයි. ඉතින් මේ වගේ සාර්ථක ඔහුගේ ක්‍රිකට් ජීවිතය ගත කරගෙන යනකොට ආයම පොඩි පසුබෑමක් සිද්ධ වෙනවා. ඒ තමයි ටෙන්ඩුල්කර්ගේ ඉස්සරහා ඉන්දියා 2 එකක් යනවා ගවාස්කර් ට්‍රොෆි සීරීස් එකට. මෙතනදී හැමෝම බලගෙන ඉන්නේ මොකද ඉන්දියාව අපි හැමෝම දන්නා 95ක් ඉන්නේ ක්‍රිකට් රසික රසිකාවෝ. ඒ කියන්නේ ක්‍රිකට් ෆෑන්ස් තමයි 95ක් ඉන්නේ. ඉතින් ටෙන්ඩුල්කර් කියලා කියන්නේ ඒගොල්ලෝ පණ වුණත් දෙන්න පුළුවන් ක්‍රිකට් ක්‍රීඩකයෙක් තමයි. ඉතින් ওই කාලෙම තමයි ෂේන් වෝන් ප්‍රසිද්ධ වෙන්න පටන් ගත්තේ මේ වගේ සාර්ථක දඟපන්දු යවන්නේ ඕස්ට්‍රේලියාවේ බිහි වෙලා ඉන්නවා කියලා. ඉතින් මුළු ලෝකෙම බලාගෙන හිටියා ඒ සාර්ථක බැට්ස්මන් සචින් ටෙන්ඩුල්කර් කොහොමද මේ සාර්ථක දඟපන්දු යවන්නේ මුහුණ දෙන්නේ කියලා. ඒකෙදි පළවෙනි මැච් එකේදී සචින්ට හරියට මුහුණ දෙන්න බැරි වුණාට දෙවන මැච් එකේදී මේ හැම දෙයක්ම වෙනස් වෙනවා. ඉතින් මෙතනදී සචින් දෙවෙනි මැච් එක ප්ලේ කරන්න කලින් රවි ශාස්ත්‍රිය ගිහිලා හම්බෙලා කොහොමද ෂේන් වෝන්ගේ බෝල්ස් වලට ෆේස් කරන්නේ කියලා ඔහු හොඳ අදහසක් අරගෙන ආවා කියලා වාර්තාවක් ඇවිල්ලා තියෙනවා. ඊට හේතුව තමයි රවි ශාස්ත්‍රි කලින් ෂේන් වෝන්ගේ බෝල්ස් ෆේස් කරලා තියෙනවා. සාර්ථකව ෆේස් කරලා තියෙනවා. මේ මැච් එකේ මම කලින් කිව්වා වගේ ලකුණු 206කුත් අරගෙන තියෙනවා. ඊට පස්සේ රවි ශාස්ත්‍රි කියලා දෙන දෙනවා. මොකද රවි ශාස්ත්‍රිත් එක්ක බලනකොට සංසන්දනය කරලා බලනකොට සචින් තෙන්ඩුල්කර් ටිකක් කොටයි. එතකොට ඔහුගේ උසට හරියන විදිහට කොහොමද ෂේන් වෝන්ගේ බෝල්ස් ෆේස් කරන්නේ කියන එක රවි ශාස්ත්‍රි කියලා දුන්නා කියලා රවි ශාස්ත්‍රිත් එක්ක ප්‍රැක්ටිස් කරා කියලා වාර්තාවක් එළියට අවිල්ලා තියෙනවා. ඊට පස්සේ දෙවැනි මැච් එකේදී ෂේන් වෝන් දාන හැම බෝල් එකටම වගේ සචින් ටෙන්ඩුල්කර් සාර්ථකව බැට් කරා කියලත් හයේ පාරවල් හතරේ පාරවල් කිසිම බයක් සකක් නැතුව ගැහුවා කියලත් වාර්තා වෙලා තියෙනවා. ඉතින් එතනදී පොඩි පසුබැසීමක් සිද්ධ වුණා ෂේන් වෝන්ගේ කැරියර් එකේ. හැබැයි එතනින් නැතර වුණෙත් නැහැ. ෂේන් වෝන්ගේ ඉන්ටර්වයුව වල පවත් කියලා තියෙනවා මම දාන ඕනම බෝලයක් සචින් ඊළඟට මොකද්ද කරන්න යන්නේ කියන එක මට හරියටම ඩිසයිඩ් කරගන්න බෑ. අන්න ඒ වගේ බැට්ස්මන් කෙනෙක් තමයි සචින් ටෙන්ඩුල්කර් කියලා කියන්නේ කියලා. ඒ වගේම ෂේන් වෝන් වාර්තා කරලා තියෙන තරමට ඔහුගේ ෆේවරිට් බැට්ස්මන් කියන්නේ ඔහුගේ ඉන්ටර්වයුව වල කියලා තියෙන විදිහට ඔහුගේ ෆේවරිට් බැට්ස්මන් සචින් ටෙන්ඩුල්කර් කියලා ඔහු කියලා තියෙනවා. ඉතින් මේ වගේ සාර්ථක ක්‍රිකට් ක්‍රීඩකයෙක් තමයි ෂේන් වෝන් කියලා කියන්නේ.
හැබැයි මොහුගේ ජීවිතේ තුඟ අත්වැරදීම් සිද්ධ වෙලා තිනා 2003 දී ඔහුට ක්‍රිකට් තහනම් කරා අවුරුද්දකට ඊට හේතුව මත්ද්‍රව්‍ය භාවිතා කරා කියලා. ඉතින් මේක මුල් කාලයේදී ෂේන් වෝන් නැහැ කියලා කිව්වත් කොහොම හරි අවුරුද්දක් විතර ඔහුට ක්‍රිකට් බෑන්ඩ් එකක් තිබ්බා. ඒ වගේම ශ්‍රී ලංකා 2A එකේදීත් ඔහුට බෑන්ඩ් එකක් තිබිලා තිනා. ඒකෙදී ඔස්ට්‍රේලියාව කතා කරගෙන ඊළඟ මැච් එකේදී කොහොම සෙල්ලම් කරන්න ඕනද කියලා ඒගොල්ලෝ කතා කර පෞද්ගලිකව කතා කරපු දේවල් ෂේන් වෝන් කාට හරි එළියට ගිහිල්ලා කිව්වා කියලා කාලයක් ඔහුට ක්‍රිකට් තහනම් කරලා තිබ්බා. මේ වගේ ඉඳලා හිටලා ක්‍රිකට් තහනම් නැතුවමත් නෙවෙයි ෂේන් වෝන්ගේ කැරියර් එකේ. ඒ වගේම හුඟක් නෙගටිව් ෆීඩ්බැක්ස් එහෙම හම්බෙන්න පටන් ගත්තා ෂේන් වෝන්ට. ඒ තමයි සමහර වෙලාවලට ග්‍රවුන්ඩ් එක පිට ඉඳගෙන ඔහු බියර් පානය කරනවා කියලත් එක එක කට්ටිය එක එක දේවල් කියන්න පටන් ගත්තා. අවසානයේ අන්තර්ජාතික ක්‍රිකට් ක්‍රීඩාවෙන් සමුගත්ත ෂේන් වෝන් ඊට පස්සේ IPL සීරීස් එකක් හරි දෙකක් හරි ප්ලේ කරා මට මතකයි. ඊට පස්සේ ඒ ක්‍රිකට් ක්‍රීඩාවනොත් සමුදුන්නා. අවසානයේ ඔහුගේ වයස 52 දී හෘදයා බාධයක් ඇවිල්ලා කියලා තමයි වාර්තා වෙලා තියෙන්නේ. ෂේන් වෝන් මේ ලෝකෙන් සමුගත්තා කියලා. ඉතින් මුළු ලෝකෙම දුක්ුණ එක දවස තමයි ෂේන් වෝන් නැත්නම් ඊයේ දවසේ. ඊට හේතුව මුළු ලෝකෙම ආදරය කරපු එක ක්‍රිකට් ක්‍රීඩකයෙක් තමයි ෂේන් වෝන් කියලා කියන්නේ. මම නිකන් Facebook එකේ උඩටයි පල්ලහැටයි යනකොට තමයි එක පෝස්ට් එකක් දැක්කේ. මටත් ඒ වෙලාවේ පොඩි ෂොක් එකක් තිබ්බා. ඊට පස්සේ රීඩ් කරලා බලනකොට ඔව් ඇත්ත, ෂේන් වෝන් දැන් අපි අතරින් සමු අරගෙන ගිහිල්ලා ඉවරයි. ඉතින් සිංහධර්ම channel එකට subscribe කරන්න, මේ වගේ හොඳ හොඳ වෙනස් විදිහේ videos අරගෙන අපි ඉස්සරහට එනවා. ඒකෙන්ද හැපැති දින bell icon එකක් click කරන්න. සුබ දවසක්.